හැමෝටම සුබ දවසක්. අපි අද බලමු ලේසියෙන්ම හතු හදාගන්න විදිහ. හතු ටිකක් අරගෙන සෝදලා පොඩි පොඩි කෑලි වලට කඩා ගන්න. කඩාගෙන ඒකට තක්කාලි, කරපිංචා, සුදු ලූණු, අමු මිරිස්, ලුණු, ගම්මිරිස්, කහ, අමු තුනපහ, මිරිස් කුඩු, ලුණු කුඩු ඒ ටික ඔක්කොම දාගන්න. ඒ ටික දාගෙන පොල් තෙල් චුට්ටකුත් දාගන්න. දාගෙන හොඳට කලවම් කරගන්න. කලවම් කරලා විනාඩි 5ක් විතර ලිපේ තියලා තැම්බෙන්න අරින්න. හතු ගොඩාක් වෙලා උයා ගන්න ඕන දෙයක් නෙමෙයි. ඒක පොඩ්ඩක් තැම්බුනහම පොල් කිරි ටිකක් දාගන්න ඕන. උකු පොල් කිරි ටිකක් විතරක්. අපි පොල් තෙල් දාපු නිසා වෙන මුකුත් දාන්න ඕනේ නෑ. ඒ පොල් තෙල් ටිකෙන් හතු ටික තැම්බෙනකොට පොල් කිරි ටිකක් දාලා ඒක පොඩ්ඩක් තැම්බෙනකන් උයා ගන්න. හරිම ලේසියෙන් මෙහෙම හතු හදාගන්න පුළුවන්.